කෑල්ලක් ගියොත් ඉතින් ආයෙ මුකුත් නෑ. ඒක දිහා බලන්න. මේ වටේටම කන්නේ. යන්න බෑද? අපේ ලී ඩයිනෝසර් කෙනෙක්ගේ අස්තියක් හොයාගෙන. මේ වරක් යනවා මේ. ඒ තව වතුර ටිකක් දාමුද? වීඩියෝ කරන්න එපාද? ඇයි වා නිදානයක්ද හාරන්නේ? මේක හාරන්න ඕනේ නෑ, අපි වහමු. ඈ මේක වහන්නද? අක්කා වහන්නද මේක? ඔව් වහමු අනේ. මේක හාරන්නේ මොකටද? ආ කෝ ඉන්න. ඉන්න මං වහපු ටික හාරලා දෙන්නම් ඉන්න. මං හාරලා දෙන්නම් චුට්ටක් ඉන්නකො ඉතින්. එපාද? ගොඳර කොච්චර කියලාද හොයන්නේ නාය කියලා. හාරන තැන නැතත් දැන් වටේට ලොකු වලක් කැපෙනවා මූ ඇවිදලා වටේට. ඔව්. ඔව්. මං සූරියක් දාලා දෙන්න වෙයි දැන් අත තුවාල කරගන්න නේ. දැන් ගල්. කො ඉන්න. මේක බය වුණා. වතුර ටිකක් දාපුවම තමයි මේක හාරන්න පුළුවන්. ආ දැන් පටන්. ඊට අපි යයි. අනේ මඩ බලන විදිය මොන මගුලක්ද ඒ කරේ දැන් කියලා වගේ බලන්නේ නේ. දැන් හාරන්න ඉතින් ඕක. පාරේ කෑල්ලක් ගියොත් ඉතින් ආයෙ මුකුත් නෑ. ඒක දිහා බලන්න ඈ. පේනවද? ලීනු. ලීනු? ලී හාරන්න නිදානේ. සිහියක් නෑ කිසිම. හාරන්න. ආ කො මේක හාරන්න..